නොපෙනුනත් අපි ගැහුවේ මුටි කන නිසා මොනාලිසා බලන් ඉන්නේ මගේ පැත්ත කියලා තාම හිතන් ඉන්නේ පුතා මම ජොනා වගේ කොන නිසා ජන නිසා තාල දැම්මේ මගේ අත කුරි නෙලිසම මාන දැම්මේ බොල ගලෝ ගන්න කලිසම තාල කන්නේ වගේ හිත තිබ්බේ මැලිකම වාව ගන්න බැරි යාළුවන්ගේ කැක්කම මම රැප දුන්නේ මල්ලි මට තාලෙ විදියට මූස්වාලා දුන්නේ පුතේ රැප උස හින්දියට අපේ උන් නම් බලන් ඉන්නේ හිනා වෙන්න කින්ඩියට රැප නැට්ටුකාරයෙක් නම් මම ඉන්නේ නැන්දියට ස්වර්ගම් தான் தம்பி பொய் சொல்லி வேலை இல்ல தம்பி தம்பி நம்பி வா தம்பி ரப்பல பாடல் தாரும் தம்பி එන ප්‍රචන යාරකම ඉල්ල නඩු ඉල්ල දන්නේ නැති ගානට ඇඹරිල්ල පෝරුවේ නැග්ගොතින් කැරකිල්ල පෙනන වෙන්නේ උඹට මැදගිල්ල නඩුකාරයා වගේ තමයි ගන්නේ මං ඇත්ත පැත්ත. රාජකාරි නම් බොහොමයි අහන්න එපා බිසි නැත්ත. ගෑනු බෙදා ගන්න බැරුව දාගෙන මුන් අස්සේ කැත්ත. අරලු පෙත්ත බොණ්ඩ දීලා මහන්න ඕනේ පස්ස පැත්ත. සිරු පළියට පාත් උන්නේ කඳු. ඉතින් මොකද වෙන්නේ සුදු? බලපන් මෙදගිල්ලට දාලා නෑනේ මුදු..